කියලා පිළිගන්නවා අපේ SD lesson YouTube channel එකට. ඉතින් ඔයා මේ එකතු වෙලා ඉන්නේ අපේ අලුත් lesson එකක් එක්ක. අපි අද ඉඳලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ HTML කියන markup language එක ගැන. එතකොට මේ HTML කියලා කියන්නේ programming language එකක් නෙමෙයි අත්‍තරම markup language එකක් කියලා තමයි ඒක හඳුන්වන්නේ. මොකද programming language එකක් නම් මේකේ compiler කෙනෙක් ඉන්නවා. අතට මේ වගේ compiler කෙනෙක් නේ අපිට සරලවම පහසුවෙන් වෙබ් ඩිසයින් කරන විදිහ තමයි මේ HTML හරහා ඉගෙන ගන්න පුළුවන්කම ලැබෙන්නේ. එතකොට ඔයාටම කියලා වෙබ්සයිට් එකක් නිර්මාණය කරගන්න ඕන නම් HTML භාවිත කරලා ඔයාට වෙබ්සයිට් එකක් නිර්මාණය කරගන්න හැකියාව තියෙනවා. එතකොට අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. මුලින්ම මේකට ඔයාලගේ කම්පියුටරේ තියෙනවා notepad කියන එක ඕපන් කරගන්න ඕනේ. notepad ඉතින් notepad එක අරගෙන අපට භාවිතා කරන්න පුළුවන් මේ HTML කෝඩ් ලිවීම සඳහා. එතකොට මේකදී අපි මේ ෆයිල් එක සේව් කරගෙන ඉමු. ඉස්සරලාම ෆයිල් එක සේව් කරගන්න මම මෙතනින් දෙන්නම් ෆයිල් කියන එක දීලා සේව් කියන එක දෙනවා. සේව් කියලාදී මේක සේව් කරන්න ඕන තැන අපට එනවා. මේක එකේ HTML කියලා ෆෝල්ඩර් එකක් හදලා මම මේක සේව් කරනවා. සේව් කරද්දී HTML විදිහට සේව් කරගන්න ඕල් කියන එක සේව් එකක් දෙනවා. මේක දැන් අපි සේව් කරගෙන තියෙනවා. බලමු කොහොමද මේ කෝඩ් එක ලියන්නේ කොහොමද කරන්නේ කියලා. එතකොට මුලින්ම මේ කෝඩ් ලියද්දී අපි මේවා කියන දේවල් භාවිත කරනවා. එතකොට මේ ටැග්ස් වලදී මුලින්ම භාවිත කරන ටැග්ස් එක තමයි මේ හැම HTML කෝඩ් එකම ලියන්න ඕනේ HTML කියන ටැග් එක ඇතුලේ. ඒ HTML ටැග් එක අපිට මේ විදිහට ගන්න පුළුවන්. HTML क्लोज करला टैग එක ඕපන් කරන මේ ටැග් එක වහන්න ඕන. දැන් මේ ඕපන් කරපු එක මම දැන් ක්ලෝස් කරලා බලන්න. HTML දැන් මේ මැත්තේම notepad නැත notepad double plus වලින් කරනවා නම් ගොඩක් ලේසියෙන් කරන්න පුළුවන්. මුලින්ම මේ notepad වලින් කරලා හුරු වෙච්චාම ඔයාලට පහසුවෙන් මේ දේවල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඕපන් කරපේ ක්ලෝස් කරලා ටැග් එක දාන්න මේ විදිහට. දැන් මේ ඕපන් කරගත්ත එක ක්ලෝස් කරලා තියෙන HTML කියන එයාට තියෙන. ඉතින් ටැබ් කී එක ප්‍රෙස් කරලා මෙහාට alignment කරලා අපි මේකේ දානවා ඊගාට HTML කෝඩ් එක එන්න ඕනේ. මුලින්ම HTML එක දැන් මේක ඇතුලේ තියෙනවා head එකක් සහ body එකක් කියලා. body එක ඇතුලේ අපිට දකින්න පුළුවන් දේවල් ටික ටයිප් කරන්න. head කියන එක ඇතුලේ තමයි මේකේ ඕපන් වෙනකොට browser එකකින් මේක ඕපන් වෙනවා. ඕපන් වෙද්දී උඩින් පෙන්වුම් කරන දේවල් සහ අපිට නොපෙනෙන දේවල් ටික මේක ඇතුලේ තියෙනවා. ඒතර මම මුලින්ම head කියන එක දානවා මේ විදිහට. ඊළඟ පොඩි ටැග් එක ටැග් එක ඕපන් කරන්න ඒක ක්ලෝස් කරලා ඉන්නත් ඕන. සමහර ඒවා තියෙනවා self open self closing ඒවා.
ඉස්සරහට කතා කරමු. පොඩි ටැග් එකක් අපි නිර්මාණය කරලා තියෙනවා. මම පොඩි දෙයක් මේක කරලා පෙන්නන්න. heading කරලා අපි h1 කියන heading එක භාවිත කරනවා. මේකේ මේ heading එක ඇතුලේ type කරන දේවල් අපිට දකින්න ලැබෙනවා. මම මේකේ අර මේ විදිහට හරි මම මේක control S තියලා save කරලා ඔය බලමු මේක run කරමු. මම මේක save කරේ h එකේ HTML කියලා එකක් තියෙනවා. මේක රන් එකක් දුන්නාම ඩබල් ක්ලික් කරනකොට ඒක උඩ බ්‍රවුසර් එක මේක ඕපන් වෙනවා. අලක ඩිෆෝල්ට් තියෙන වෙබ් බ්‍රවුසර් එක ඕපන් වෙනවා. මේ විදිහට lesson කියලා h එකේ HTML first HTML කියන එක යටතේ මේ විදිහට මේක ඕපන් වෙනවා. ඒතර මෙහෙම තමයි HTML ෆයිල් එකක් අපිට ලෝඩ් කරගන්න තියෙන්නේ. එතකොට දැන් මෙන්න මේ first HTML කියන එක මෙතන පෙන්නන්නේ. මෙන්න මෙව්ව හැම තමයි අපිට වෙනස් කරන්න තියෙන්නේ. head tag එක ඇතුලේ භාවිත කරලා head tag එක තුලදී ඒවා වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. අද මම h tag එක ගැන කතා කරනවා. ඒ කියන්නේ h කියන්නේ heading කියන එක heading වර්ග 6ක් තියෙනවා. h1 h2 h3 h4 h5 h6 කියලා. ඒතර මේ heading වල end බලමු මොකද වෙන්නේ කියලා. පැහැදිලි අවබෝධයක් ගන්න හැකි. මේකම කොපි කරනවා control C වැඩ කරනවා විදිහටම කොපි කරලා බලන්න මේක සේව් කරලා මතකද සේව් කරලා ඉන්න ඕනේ නැත්නම් අපි නැවත ඕනේ මේක රිෆ්‍රෙෂ් කරලා බලන්න. මේ විදිහට එතන මෙන්න ඔයාලට තේරෙන්න ඕනේ h1 කිව්වම heading එක විශාල heading එකක් විදිහට වදිනවා. ඉලක්කම වැඩි වෙන්න heading එකේ size එක පොඩි වෙනවා. මෙන්න මේ දේ තමයි heading tag එක ඇතුලේ වෙන්නේ. එතකොට h1 කියන heading එක ගැන අවබෝධයක් ලැබෙන්න ඇති. මොන විදිහට තමයි ඒක වැඩ කරන්නේ. එහෙනම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. HTML ගැන වල විදිහටම හොඳ අවබෝධයක් ලබා ගැනීම හැකියාව තියෙන HTML හොඳට උගන්වන්න බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝස් මාලාව කරා. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අද වීඩියෝ නවත්තනවා. සියලු දෙනාට සුබ දවසක්.